අයිබෝවන් ඕගොල්ලන් ඔක්කොටම ඔන්න අද අපි අපේ යමීඩි ෂමී channel එකෙන් ඕගොල්ලන්ට පෙන්නනවා සෝයා මීට් වලින් රසම රස සම්බෝලයක් කොහොමද හදාගන්නේ කියලා. අපේ ලොකු අම්මා අපි ට්‍රිප් එකක් යනකොට එහෙම නැත්නම් අපේ ගෙදර දානයක් තියෙන වෙලාවට අපිට මේ සෝයා මීට් සම්බෝලය හදලා දෙනවා. ඉතින් එයාවත් මතක් කරන ගමන්ම අපි බලමු මේ සෝයා මීට් සම්බෝලය කොහොමද හදාගන්නේ කියලා. මේ සෝයා මීට් සම්බෝලය හදාගන්න මම සෝයා මීට් ග්‍රෑම් 100ක් අරගෙන තියෙනවා. ඊළඟට මම ලුණු ග්‍රෑම් 250ක් හීනියට කපාගෙන අරගෙන තියෙනවා. තව කරාඹු නැටි 5ක්, කරඳ මුංගු 5ක් සහ පොඩි කුරුඳු පොතු 4කුත් මම අරගෙන තියෙනවා. කෑලි මිරිස් තේ හැඳි 3ක්, ලුණු තේ හැඳි 2ක්, සීනි තේ හැඳි 2ක්, ඉටි 3ක විතර කරපිංචා, පොඩියට කපාගත්තු රම්පෙ කෑලි කීපයක්, සියඹලා පුරෝපු තේ හැඳි 2ක ප්‍රමාණයක්. අපේ සෝයා මීට් සම්බෝලය හදන්න පටන් ගන්න කලින් අපේ සියඹලා තේ හැඳි 2ට අපි වතුර මේස හැඳි 4ක් එකතු කරලා මේ විදිහට සියඹලා ටික හොඳට වතුරේ දිය කරගන්න ඕන. මේ පේනවා වගේ සියඹලා ටික හොඳට වතුරේ දිය කරගන්න. ඊළඟට අපි කරදු මුංගු ටිකයි කරාඹු නැටි ටිකයි අපේ කුරුඳු පොතු ටිකයි වංගෙඩියට දාලා මේ වගේ පොඩ්ඩක් කොටා ගමු. දැන් අපි අපේ සෝයා මීට් ටික තඹ ගන්න උණු වතුර එකතු කරගමු. ඊළඟට ලුණු තේ හැඳකුත් එකතු කරගෙන සෝයා මීට් එක වහලා අපි විනාඩි 5ක් තඹ ගමු. දැන් අපේ සෝයා මීට් ටික තැඹිලා තියෙන්නේ. අපි දැන් වතුර ටික අයින් කරගමු. සෝයා මීට් ටික රස්නේ නිසා මම මේ විදිහට තමයි සෝයා මීට් වල වතුර අයින් කරගන්නේ. ඔයගොල්ලන්ට මේ විදිහට සෝයා මීට් වල වතුර අයින් කරගන්න අමාරු නම් අපි සාමාන්‍යයෙන් කරන විදිහට උණු සෝයා මීට් එකට ඇල් වතුර දාලා අතින් මිරික ගන්න. අපේ සෝයා මීට් ටික ලෑස්ති. අපි සම්බෝලේ හදාගන්න කලින් මේ ටික පොඩි කෑලි වලට කපා ගන්න ඕන. මම නම් කරන්නේ ග්‍රයින්ඩර් එකට දාලා තප්පරයක් මේක ග්‍රයින්ඩ් කරගන්නවා. මොකද ඒක ලේසි නිසා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් එක්ක මේක පොඩි කෑලි වලට කපා ගන්න. එහෙම නැත්නම් මේ සෝයා මීට් ටික තැඹිලා නිසා ඕගොල්ලන්ට අතින් උනත් පොඩි කෑලි වලට මේක කඩා ගන්න පුළුවන්. ග්‍රයින්ඩර් එකේ භාගයක් පිරෙන්න විතරයි අපි සෝයා මීට් දාගන්නේ. මේ තියෙන්නේ අපි ග්‍රයින්ඩ් කරගත්තු සෝයා මීට් ටික. ඔයගොල්ලනොත් මේ විදිහට ටිකක් ලොකු කෑලි හිටින ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. ඒකයි මං කිව්වේ තප්පරයක් ග්‍රයින්ඩ් කරගත්තාම හොඳටම ඇති. එහෙම නැති වුණොත් මේක ගොඩාක් හීනි වෙනවා. දැන් අපි සෝයා මීට් ටිකයි ලුණු ටිකයි කරපිංච ටිකයි ගැඹුරු තෙලේ බද ගන්නයි යන්නේ. මම අද අරගෙන තියෙන්නේ වේලිච්ච කරපිංච නිසා මම කරපිංච නම් ගැඹුරු තෙල් එකේ බදින්නේ නැහැ. එහෙනම් දැන් අපි තෙල් ටික රත් කරගමු. දැන් අපේ තෙල් ටික නම් රත් වෙලා තියෙන්නේ. අපි එහෙනම් ලුණු ටික බෙදගමු. දැන් අපේ ලුණු ටික හොඳට බැදීගෙන යන්නේ. මේ වෙලේ ඔයගොල්ලන්ගේ ලිපේ ගින්දර පොඩ්ඩක් අඩුවෙන් තියාගන්න ඕන. මොකද එහෙම නැත්තම් ලුණු ටික ඉක්මනට කර වෙන්න බලනවා. වගේ ලුණු රන්වන් පාට වේගෙන ඉද්දි අපි ලිපෙන් මේක අයින් කරගන්න ඕන. මතක තියාගන්න ලුණු ඔක්කොම එකම පාටයකට බැදෙනකන් ඉන්න එපා. එහෙම වුණොත් අපේ අනිත් ලුණු ටික කර වෙනවා. අපි අපේ අනිත් ලුණු ටිකත් ඒ විදිහට රන්වන් පාට වෙනකන් බැදගමු. දැන් අපි අපේ ලුණු ටික නම් බැදගෙන ඉවරයි. එහෙනම් අපි දැන් සෝයා මීට් ටිකත් බැදගමු.
දැන් අපේ සෝයා මීට් එක නම් හොඳට රන්වන් පාටට බැදිලායි තියෙන්නේ. ඕගොල්ලොනුත් මේ වගේ හොඳ රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕන. එතකොට අපේ සෝයා මීට් එකේ හොඳ ක්‍රිස්පි ගතියක් අපිට තියෙනවා. ඒ විදිහටම අපි අනිත් සෝයා මීට් ටිකත් බැදගමු. සෝයා මීට් ටිකත් බැදගෙන ඉවරයි. එහෙනම් අපි දැන් සම්බෝලේ හදාගමු. එහෙනම් අපි දැන් ඔලිව් තෙල් මේ සෑඳි 3ක් අපේ භාජනයට දාලා පොඩ්ඩක් රත් කරගමු. මතක තියාගන්න අපි ලිපේ ගින්දර ගොඩාක් අඩුවෙන් තියාගෙන තමයි අපේ මේ සම්බෝලේ දැන් හදාගන්න යන්නේ. ඒක රාවට රත් වෙගෙන එනකොටම අපේ කරදමුංගු කරාඹු නැටි කුරුඳු පොතු මිශ්‍රණය අපි දාගමු. එක්කම අපි අපේ කෑලි මිරිස් ටිකත් මේකට එකතු කරගමු. ඒක තියාගන්න මේ වෙලේ අපේ ලිපේ ගින්දර ගොඩාක් අඩුවෙන් තමයි තියෙන්නේ. එහෙම නැත්නම් අපේ මිරිස් ටික ඉක්මනටම කර වෙන්න බලනවා. ඊළඟට අපි රම්පෙ ටිකත් එකතු කරගමු. අපි ලුණු එකතු කරගමු. මේ වෙලාවේ අපි සීනි තේ හැඳි දෙකත් එකතු කරගමු. මේ සීනි ටික දිය වෙනකන් අපි පොඩ්ඩක් මේ මිශ්‍රණය කලවම් කරගමු. මේ වෙලාවේ අපි කරපිංචා ටිකත් එකතු කරගමු. මම මෙතන අරගෙන තියෙන්නේ වේලිච්ච කරපිංචා නිසා මම මේක තෙල් එකේ බැදගත්තේ නැහැ. ඒත් ඔයා අරගන්නේ අමු කරපිංචා නම් ඔයා පොඩ්ඩක් මේක තෙල් එකේ බැදලා අරගන්න ඕන. කරපිංචා ටිකත් හොඳට මිශ්‍ර කරගෙන ටික වෙලාවකට පස්සේ අපි අපේ බැදගත්තු සෝයා මීට් ටිකත් එකතු කරගෙන හොඳට මිශ්‍ර කරගමු. දැන් අපි අපේ බැදගත්තු ලුණු ටිකත් එකතු කරගමු. දැන් අපේ ලුණු ටිකයි සෝයා මීට් ටිකයි හොඳට මිශ්‍ර වෙලා තියෙන්නේ. මේ වෙලේ අපි ඉස්සෙල්ලා හදාගත්තු සියඹලා මිශ්‍රණය මේකට එකතු කරගමු. මතක තියාගන්න සියඹලා එකේ තියෙන ඇට ටික අයින් කරලා තමයි අපි මේ වෙලේ එකතු කරගන්නේ. සියඹලා ටිකත් එකතු කරගත්තට පස්සේ අපි මේ අපේ සම්බෝලේ හොඳට කලවම් කරගන්න ඕන. දැන් නම් අපේ සම්බෝලේ ලස්සන පාටකුත් ඇවිල්ලා තියෙනවා. මේ වෙලාවෙත් ඔයගලන්ට මම මතක් කරනවා අපි මේ වෙනකම්ම අපේ සම්බෝලේ හදාගත්තේ ගොඩාක් අඩු ගින්දරේ. එහෙම නැත්නම් අපේ සම්බෝලේ ඉක්මනටම කර වෙනවා. හේතුව තමයි සෝයා මීට් ලුණු අපි කලින් බැදලා තියෙන නිසා. මේ තියෙන්නේ බොහොම කෙටි වෙලාවකින් අපි හදාගත්තු අපේ රසවත් සෝයා මීට් සම්බෝලේ. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මේ විදිහට හදලා බලලා රස බලන්න. මේ හදාගත්තු සෝයා මීට් සම්බෝලේ පත් එක්ක ගොඩාක් රසයි. ඒ වගේම තමයි පාන් එක්කත් හරිම රසයි. මේ සෝයා මීට් සම්බෝලය කල් තියාගන්න පුළුවන්. මම නම් බෝතලයකට දාලා අරන් තියාගන්නවා. ඔයාලත් මේ වගේ බෝතලයකට දාලා ඕගොල්ලන්ට ඕන වෙලාවට ගන්න මේක අරන් තියාගන්න. ඔයාලත් මේ විදිහට සෝයා මීට් සම්බෝලය හදලා රස බලලා රස ගැන අපිටත් කියන්න. ඔයාලා අපේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අපේ යමී ඩිෂ් යමී channel එක subscribe කරන්න. ඕගොල්ලන්ට ගොඩාක් ස්තුතියි.